Hi everyone, මම ආශිංසනී වීරසිංහ, මේ ශෙහාන් අඹේපිටිය මගේ ෆියොන්සේ. අපි අද ඇවිල්ලා ඉන්නේ Havelock City Mall එකේ level 4 එකේ IMAX එක ගාවට. හැබැයි අපි ආවේ මූවි එකක් බලන්න නෙමෙයි, අපි ආවේ ලෙවල් 5 එකට යන්න. ඇයි යන්නේ? ගිහලා බලමු. බලමු. අපි දෙන්නගේ ඉතින් වෙඩින් එකත් ළඟ ළඟම එන නිසා ප්‍රෙපරේෂන්ස් ඔක්කොම මැද්දේ කොච්චර බිසි වුණත් මං හිතන්නේ අපි හිතන්න ඕන දේ තමයි ස්කින් එක ගැන. ඉතින් ලස්සනට ඉන්න බෑ අපි දෙන්න නේද? ඔයා විතරක් නෙමෙයි මාත් ලස්සනට ඉන්න බෑනේ. ඉතින් ඒක නිසා තමයි අපි ලෙවල් 5 එකට යන්නේ Havelock City Mall එකේ 360 Aesthetics එකට. අපි ගිහලා බලමු. ඉතින් ට්‍රීට්මන්ට් එක පටන් ගත්ත වෙලාවෙ ඉඳලා ඉවර වෙනකම්ම මගේ තෙරපිස්ට් ට්‍රීට්මන්ට් එක කරන්නේ කොහොමද, මොකක්ද කරන්නේ, ඒ කරන දෙයින් මගේ ස්කින් එකට වෙන්නේ මොකක්ද කියලා ඉන් ඩීටේල් එක්ස්ප්ලেইন කර කර කරාම මට හරිම සැටිස්ෆයිඩ් මගේ ෆස්ට් ටයිම් එක්ස්පීරියන්ස් එක 360 Aesthetics එක්ක. මම අනිවාර්යෙන් වෙඩින් එකට කලින් තව දවසක් කොහොම හරි ඇවිල්ලා මගේ ට්‍රීට්මන්ට් එකක් කරගෙන යනවා. ඉතින් 360 Aesthetics තියෙන්නේ Havelock City Mall එකේ level 5. ඉතින් 360 Aesthetics සතියේ දවස් 7ේම ඕපන් morning 10 a.m. to 10 p.m. ඉතින් ඒකත් ලේසි, මොකද කාර්යබහුල ජීවිතයක් ගත කරන ඔයගොල්ලන්ට වැඩ ඉවර වෙලාම ගිහිල්ලා ට්‍රීට්මන්ට් එකක් කරගන්න පුළුවන් රෑ 10 වෙනකන් ඇරලා තියෙන නිසා. ඉතින් go and visit 360 Aesthetics, I highly recommend.